සමිරානෝ මගේ ගෙදර ආවේ එතුමානෝ සතපයි මාන තන බිමේ. ඒ සහනදායකයාණෝ සත්‍යයේ ආත්මයාණෝ උන්වහන්සේ පිළිගැනීමට ලෝකයා අපොහොසත්ය. ලෝකයා උන්වහන්සේ දකින්නේවත් හඳුනන්නේවත් නැත. සමහර වෙලාවට අපි ගොඩක් වෙලාවට ජේසුව හඳුනාගත්තේ නැද්ද කියන ප්‍රශ්නයට මුහුණ දෙන්න වෙනවා. හැබැයි ජේසුව ඔබ අනාථ කරන්නේ නැහැ. ජේසුව ඔබ තනි කරන්නෙත් නැහැ. ඔබට දඬුවම් කරන්නේ නැහැ. ජේසු ඒ වෙනුවෙන් කරන්නේ අවස්ථාවල් වැඩි කරනවා. ජේසුව හඳුනාගන්නට දෙන අවස්ථාවල් වැඩි කරනවා. මොකද මට ඇහෙන සමහර සිදුවීම්, අත්දැකීම් කතන්දරත් එක්ක අපි අතර ගොඩ දෙනෙක් ඉන්නවා ජේසුව හරියට අවබෝධ කරගෙන නැතුව. ජේසු කියන්නේ අර ගනුදෙනුවක් වගේ. දෙන කෙනෙක්, දෙන කෙනෙක්. දුන්න නැත්තම් වැඩක් නෑ. දුන්නොත් ජේසු හොඳයි. මතක තියාගන්න. ජේසු ඔබට යමක් නොදෙන්නේ එතනක් තියෙන්නේ ඔබේ ඉල්ලීම ඉටු කිරීමක් තමයි. උන්වහන්සේ දන්නවා. ඔබට ගැලපෙන නොගැලපෙන වගේම ඔබට දිය යුතු සහ නොදිය යුත්තේ මොකද්ද කියන එක. ඔබට ජේසු පිහිටයි..